හලෝ කොහොමද? සලූසලා. ඔන්න ඉතින් සමර් පටන් ගත්තා. අපිට සමර් පටන් ගත්තා කියලා කියන්නේ මේ අපේ තාත්තටයි පුතාටයි ඉතින් ගෙදර ඉන්න නිවනක් නෑ. එයාලට සමර් පටන් ගත්ත දවසේ ඉඳන්ම එහෙ මෙහෙ යන්න තමයි ඕනි ඔය තාත්තටයි පුතාටයි. ඔන්න අද දෙන්නත් එක්ක පිෂීනා යන්න දාගෙන. අපේ ශිරාට ඉතින් වතුර කිව්වොත් ඉතින් වෙන මොකුත් ඕනේ නෑ. එක්කො පිෂීනා එක්කො මාරේ දෙකෙන් එකක් තමා. නැත්තන් ඒ දෙකම නැත්තන් ඇවිදින්න හරි සෙල්ලම් කරන්න පාක් එකකට හරි යන්න ඕනේ අනිවාර්යෙන්. ඉස්කෝලේ ඇරලා ගෙදර එන්න නම් පොඩ්ඩක්වත් කැමති නෑ. ඉස්කෝලේ ඇරලා ඉස්කෝලෙන් එළියට එද්දිම අහන්නේ කොහෙද අපි යන්නේ? ගෙදර යනවා කියලා කිව්වොත් අඬනවා. පාක් එකට යනවා කියලා කිව්වොත් ඔන්න හරි. උඩ පැන පැන හිනා වෙවී එන්නේ. බලන්නකෝ ඉතින් එයාගේ සතුට. එයා හරිම ආසයි. ඒකටම ගැලපෙන තාත්තෙක්. තාත්තා පැත්තකට වෙලා වීඩියෝ කර කර ඉන්නවා. අම්මව නම් ඉතින් ගානක්ම නැහැ. හැමදාම කියන්නේ අම්මා ගෙදර ඉන්න මායි තාත්තයි යන්නම්. ඔයා ඉතින් එන්න කැමති නෑනේ කියලා මේ මට කියනවා. ඉතින් ඒ දෙන්නටත් ඇති තරම් ඇවිදලා එන්න කියලා මමත් සද්ද නැතුව ඉන්නවා. ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා අපේ මේ පුංචිම වීඩියෝ එක බලලා එන්ජොයි කරන්න කියලා. එහෙනම් ගිහිල්ලා එන්නම්.